සුබදවසක්යාලෝනේ නදත් මරුටි වලටම විශේෂ වීඩියෝ කරන් තමයි මම වැලගාවට ආවේ. වීඩියෝකට යන්න කලින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙනම අපි වීඩියෝකට යමු. හරි, මරුටි වලට තියෙන ප්‍රධානම එක ප්‍රශ්නයක් තමයි මෙන්න මේ බොනට් ලොක් එක මේ අරින ප්ලාස්ටික් කෑල් හයි කරලා තියෙන ඩෑෂ්බෝඩ් එකේ ප්ලාස්ටික් කවර් එක කැඩෙන එක. ඕක ඉතින් මරුටි ගොඩාක කැඩලා තියෙනවා. අපි බලමු එකට හොඳ සොලූෂන් එකක් දෙන්න. මොකද ඕක ගොඩක් වෙලාවට ඉන්නේ පුපුරලා තියෙනවා. ඊට පස්සේ පරිස්සමෙන් අරින්න ඔට්ටු වෙයිදී ඉතුරු කරලා කඩලා මේනවා. ඉතින් අපි ඊට කලින් මේක හදාගන්න විදිහ බලමු. මේ ඒක එච්චරම හානියක් වෙන්න නොදී ඕක අපිට මේ හදාගන්න පුළුවන් සාර්ථකව. අපි වීඩියෝ එක ඉස්සරහට බලාගෙන යමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉස්සලා මේක ගලව ගන්න විදිහ මේ තියෙන්නේ. අතුල් පැත්තේ ප්ලාස්ටික් නට් එකක් තියෙනවා. අපි මේ නට් එක ගලවගත්තට පස්සේ මේ විදිහට කේබල් ඇත් එක ටිකක් එලියට ගන්න පුළුවන් ඕක. ඉතින් බලන්නකෝ මේ කේබල් එක පන්න ගන්න විදිය. ඔය ටික චුට්ටක් වල අනිවාර්යයෙන් විශේෂයෙන් බලාගන්න. මොකද ප්ලාස්ටික් කෑලි තියෙන්නේ. නැත්නම් එතකොට කැඩෙයි මේ අනව කියන්නේ එක වැඩේ දෙක වෙයි. ඒක නිසා අනිවාර්යෙන් හරියට බලාගන්න වීඩියෝ එක. ඔය මම කේබල් එක පන්නන විදිය විශේෂයෙන් එකයි පැහැදිලි කරලම් පෙන්නන්නෙත් උතර මේ ගලවද්දී පරිස්සමට ඒවා ගලව ගන්න ඕන නිසා. හරි, අපි මේ ප්ලාස්ටික් මේ අඬු කෑල ගලව ගත්තට පස්සේ කේබල් එක එළියට අයින් කරගමු. කේබල් එක ගද්දි බලන්න පිටිපස්සෙන් මේ තව ප්ලාස්ටික් නට් එකක් තියෙනවා. ඒක එකපාරට වැටලා ගියොත් හොයාගන්න බැරි වෙයි පස්සේ. හයි කරන වෙලාවට නට් එක නැතුව මේ තියෙන නට් එක මේ ඒක නිසා එකත් අරන් තියාගන්න. මේ තියෙද මේකෙත් මේ පුපුරලා තියෙන්නේ. ඕක සාමාන්‍යයෙන් ඉතින් මරුණි වලට ආවේනික ලෙඩක්. හරි, කලාතුරකින් තමයි ඕක කැඩෙන්නේ නැතුව තියෙන්නේ. හරි, පස්සෙන් පාවිච්චි කරන කෙනෙක්. ඕක කැඩෙන්න තව එක හේතුවක් වෙනවා. මේ ඔය කේබල් එක හිර වෙලා තිබුණාමත් ඕක කැඩෙනවා කියන අවශ්‍යද. ඒක අනිත් එක බොනට් එකේ බොනට් ඇඩ්ජස්ට්මන්ට් එක. ඒක ටිකක් හිරයි නම් ඕක කැඩෙන්න බලනවා. මම ඔයාලට කාඩ්බෝඩ් එකේ මෙෂර්මන්ට් එක ගත්ත විදිහ පෙන්නන්නේ. හැබැයි ඔය කාඩ්බෝඩ් එක ඔයාලට කපන්න ඕනේ නැහැ. මම එකපාරම ඔකට අපි මේ දාන යකඩ ප්ලේට් එක කපන විදිහ මම ඔයාලට මේ මෙෂර්මන්ට් එක දෙන්නම්. මම ඒකට ඔයාලට ආයිඩියා එකක් ගන්න නිසායි මම කොහොමද ඔක මේක කරේ කියලා පෙන්නන්න මේ ඔය කාඩ්බෝඩ් කැලත් පෙන්නන්නේ. මොකද ඒක ඔයාලට ආයි කාඩ්බෝඩ් එකකින් මයින් ඕනේ නැති විදිහට මම මේ මෙෂර්මන්ට් එක දෙන්නම්. හරි, මේ තියෙන්නේ මේ අපි මේ තියෙන දිග සෙන්ටිමීටර් 8යි. දික් අතර සෙන්ටිමීටර් 8ක් දිග. පළල් අතර සෙන්ටිමීටර් 4ක් පළල. තහඩු කෑල්ලක් තමයි අපි මේකට ගන්න. මම ඔයාලට ගත්ත තහඩු කෑල්ලත් වෙන්නන්න. ඊට අමතරව මේ තියෙන්නේ මෙතන ඉඳලා මෙතනට තියෙන දුර සෙන්ටිමීටර් 2යි. ඒ කියන්නේ අපි අර සිදුර විදින තැන සෙන්ටර් පොයින්ට් එක තියෙනවා. ආන් එතන සෙන්ටිමීටර් 2ක් දුරයි. ඒතර අපි මේ අතර ප්ලේට් එකේ සෙන්ටිමීටර් 4ක්නේ සම්පූර්ණ බලන. ඒකේ මැද ගත්තාම සෙන්ටිමීටර් 2යි. දැන් ඔයාලට සිදුර විදින්න ඕන තැන ඕන්. දැන් ඔයාලට හරියටම තැන සෙන්ටර් පොයින්ට් එක දීලා තියෙනවා. ඔන්න ඔතනින් තමයි සිදුර විදින්නේ. ඒතකොට ප්ලේට් එකේ දිග බලලා තියෙන සෙන්ටිමීටර් 4යි 8යි. ඒතකොට අර සිදුර විදින්නේ සෙන්ටිමීටර් 2කින් 2කට. හරි. මම ඕකට ගන්නේ මේ අර වැහි පීලි හැම ගහන්න ගන්න අමනෝ පොඩි තහඩු ගැල්ලක් තමයි මම ගෙදර තිබිලම හොයලා ගත්තේ. ඒක හොඳටම ඇති. මොකද ඒවා මලකර ගන්න දිරන්නේ නැති නිසා ඒක මේ කිසි ප්‍රශ්නයක් නැහැ. මේ ඒක හොඳටම ඇති. හරි, ඔය තියෙන්නේ මම ඒක කපා ගන්න විදිහ. ඊදැසේ සිදුර මකද මම ওই කාඩ්බෝඩ් එකෙන් මාක් කරලා ඔයාලට එහෙම අවශ්‍ය කාඩ්බෝඩ් එකක් හදා ගන්න ඕනේ නැහැ. ඉතින් අනිත් එක තමයි මේක ගෙදරදී ඔය ප්ලේට් කෑල්ල කපා ගන්න සිදුර විද ගන්න ඒවට අවශ්‍ය ටූල්ස් නැත්තම් ඔයා මේ වීඩියෝ එක පෙන්වලා හරි නැත්තම් ඔක මෙයා ඔයාට මේක පැහැදිලිව ඔය මේ ෆැලින් වල පොලක කෙනෙකුට කිව්වහම එයා ඔය වැඩ කොටස කරලා දෙයි. හරි, එතකොට මම මේක ගෙදරදිම කරගන්න බැරුව ගියා කියලා ප්‍රශ්නයක් නැහැ. මොකද මේක පෙන්වලා හරි ඔයාලට කරගත්තාම මට මෙන්න මේ වැඩේ කරලා දෙන්න මේ විදියට කියන මේ ඉතින් ඕක නම් හොඳට තියෙන එක කැඩලා නැතුව තියනවා නම් බොනට් ලොක් එකේ මේ ක්ලිප් බෝඩ් ඩෑෂ්බෝඩ් එකේ ප්ලාස්ටික් එක ඒත් කරගත්තට කමක් නැහැ. මොකද මේ අනිවාර්යෙන්ම හානි වෙන්නම තියෙන අවස්ථා වැඩි යෝගට. ඒක නිසා හරි අපි සිදුර විත ගත්තා. ඊට පස්සේ අපි මේ ප්ලේට් එක කපා ගමු. මේ අපිට අවශ්‍ය ගන්න කාඩ්බෝඩ් සයිස් එක කපා ගන්න බෑ. ඒක අපි කපා ගමු. දැන් ඊළඟට බොනට් එක අතර ලොක් එක හිර වෙන්න එක හේතුවක් තියෙනවා. දැන් අපි අර අස්සෙන් අත දාලා අරින්න. දැන් ඔතනින් පන්නලා ගිහිල්ලා බොනට් එක උස්සන්න අපි අර අස්සෙන් අත දාලා අරින්න ලොක් එක. අන්නේ එතනට ඔයිල් ෂුට්ටක් එහෙම ඉඳලා හිටලා දාන්න. ඒ අර වැඩ කරන ලොක් කෑලි වලට ඔයිල් ටිකක් දාන්න. අර නොබ් එකක් වගේ එකක් එතන සිදුරු මැද්දෙන් බහිනවා. ඒකට ග්‍රීස් ටිකක් ගාලා තියන්න.
මේ ඔසව විසිරුනත් කරනවා. හරි. ඊට අමතරව මෙන්න මෙතන සෙන්ටිමීටර් 3කින් ওই වගේ පොඩි මාක් එකක් දාගෙන ඔය මේ දැන් මම මේ කරන්නේ යකට ප්ලේට් එකේ අපි එක පොඩි නැම්මක් නමා ගන්නවා. ඔය නම නමන්න ලේසි ක්‍රමයක් නිසා එහෙම නමන්නේ. අර ඒක සමානව නැමෙන නිසා සෙන්ටිමීටර් 3යි. සිදුරු පැත්තෙන් දෙනවා. මේ අනිත් පැත්තෙන් දෙනවා සෙන්ටිමීටර් 3ක් මැනලා. අපි පොඩි නැම්මක් නමා ගන්නවා. මොකද අර අපේ ඩෑෂ්බෝඩ් එකේ තියෙනවා එතන අර නැම්මක් තියෙනවානේ අන්න එතන සෙට් වෙන. හරි. ඊට පස්සේ මෙන්න මේ මාක් කරන හරියෙන් සිදුරු හතරක් විද ගන්න. මම ඔක විදින්නේ නූල කටුවෙන්. නූලේ කටුවකින් තමයි ඔය සිදුරු හතර විදගන්නේ. මොකද නූලේ කටුවෙන් විදින්නේ නූලේ ප්‍රොප්‍රියට් තමයි අපි ඔකට ගන්න රිවර්ට් හතරක් තමයි ඔකට ගන්න යන්නේ. ඒකට කඩේ ගන්න තියෙන නූල් රිවර්ට්. ඒක නිසා ඒ සයිස් සිදුරු හතරක් විද ගන්නවා ඉස්සල්ලා. ඕකේ ඩෑෂ්බෝඩ් එකේ ඉස්සල්ලා සිදුරු ටික විදගන්නේ මොකද ඔක මාක් කරන්න ලේසි. එතකොට අපි ප්ලේට් එකේ විදගත්තොත් එහෙම ඩෑෂ්බෝඩ් එකේ මාක් කරන්න අමාරු වෙනවා. ඒක නිසා ඉස්සල්ලා ඩෑෂ්බෝඩ් එකේ විදගත්තාම අපිට පහසුවෙන් වැඩේ කරගන්න. හරි දැන් අර ප්ලේට් එක තියලා අපි දැන් ওই සිදුරු හතර මාක් කර අපි විදගත්ත සිදුරු හතර ඇතුලෙන් මේක පෑනක් දාලා මාක් කර ගන්නවා අර ප්ලේට් එකේ සිදුරු හතර. හරි. දැන් ඊට පස්සේ ප්ලේට් එක විදගමු. මම ප්ලේට් එක විදලා වීඩියෝ එක ගලවන්න ඒක අවශ්‍ය වෙන්නේ නැහැ නේ. ඒකත් අර නූලේ කටුවෙම තමයි විදගත්තේ. හරි. ඊට පස්සේ අපි අර ප්ලේට් එක අපවුවේ තිබුණ තැනට තියලා රිවර්ට් එක ගහගන්න එක තමයි තියෙන්නේ. මේ තියෙන රිවර්ට් එක අපි ගහන්න යන ඔය විදිහට තියලා ඉවරලා අපි අර සිදුරු හතරට රිවර්ට් හතරක් දාලා මේ මේ රිවර්ට් කරගන්න ඕන ප්ලේට් එක. ඊට පස්සේ ප්ලේට් එක නැමෙන්න කරන්න ට්‍රයි කරන්නේ නැහැ. මොකද ඒ ප්ලේට් එක ගොඩක් හයියි ඔය තුනී වුණාට මේ ඒක නිකන් අර වානි ගතියට මේ මේව තියෙන ගන්න. ඉතින් අනිතික වැහි බීල් වලට එන ඒ ප්ලේට් කෑල්ල මේ හොඳයි ඒක. මේක සාර්ථකයි. ඒක නිසා තමයි මම ඒක තෝරගත්තේ වැඩේ කරන්න. හරි. දැන් මේ විදිහට දැන් මේ මෙහෙම පොප්‍රියෝට් හතරක් ගහ ගන්න තමයි තියෙන්නේ. ඒක තමයි දැන් මේ කරගෙන යන්නේ අපි. ඉතින් මේකෙදි මේ ඔයාලටම කරගන්න බැරුව ගියා කියලා ප්‍රශ්නයක් නෑ. මම ඒකයි කිව්වේ අර දැන් ඔක වෙල්ලිම් බාස් කෙනෙකු වැඩපොලකට වුණත් පෙන්නපුවාම එයාට කරගන්න ලේසියිනේ. එයා බලපුවාම මේක නැත්තම් එයා ඔක මැෂිමන්ට් අරගෙන නමලා කරලා ඒකට යන කාලය ඉතුරු වුණාම එයාලට කරන්න ඕන. නැත්තම් ඉතින් මේකේ මේ ඔයාලට කරගන්න බැරි කමකුත් නෑ. මේ පුංචි පුංචි ටූල්ස් එකක් තියෙනවනම් ඉතින් ඒක නිසා තමයි මම ඔයාලට මේක පැහැදිලිවම ගෙනාවේ. මොකද අර මැෂිමන්ට් අරවා මේවා ටිකත් කරගන්න ලේසි වෙන්න. හරි. අපි ඊට පස්සේ අපෝ මේ කේබල් එක අමුණ ගන්න විදිහ බලමු. අර රට් එක ඉස්සලා ඇතුලෙන් දාන්න ඕන. ඒ දාලා මේ සිදුරස්සෙන් කේබල් එක ගම්මු එළියට. ඒ අරගෙන බලන්නකෝ දැන් මම කේබල් එක අපෝ අමුණන විදිහ. ඔක අර නැතර පොඩි ප්ලාස්ටික් කෑලි කැඩෙන්න පුළුවන්. ඒක තමයි පළවෙනිම දේ. ඒක පරිස්සම් කරගන්න මේ. හරි. පැහැදිලිව පේනවා ඇති නේද? පේන්නේ නැත්නම් පොඩ්ඩක් පුෂ් කරලා හරි වීඩියෝ එක බලන්න. මේ පේන්නේ නැති තැනක් පැහැදිලි නැත්නම් තිබුණොත්. හරි අපි විදිහට ওই විදිහට කේබල් එක දාලා මේ මේ ප්ලාස්ටික් කෑල්ලෙන් අල්ලලා කේබල් එක හරි ඉන අවුටර් එකෙන් අල්ලගෙන මෙහෙම ඇද්දාම අවුටර් එක පස්සට යනවා. එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙහෙම ඇතුළට අතට දාලා ඇතුළ පැත්තෙන් අත දාලා ඉවරලා ප්ලාස්ටික් නට් එක තද කරගන්න. අතින් නම් තද කරාට මදි. තව චුට්ටක් ඉර කරගන්න ඕන. ওই නට් එකේ සයිස් එක 19 යතුරට තමයි හරියන්නේ. අපි එතකොට ඒක යතුරක් දාලා ඉවරලා යම් තාක් දුරකට ප්ලාස්ටික් නට් එකක්නේ අනවශ්‍ය විදිහට යතුරෙන් හිර කරන්න එපා. ඊට පස්සේ අපි ඒක යම් තාක් දුරකට යතුරක් දාලා ඉවරලා හිර කරගත්තාම හරි. මේ එතකොට ඔන්න ඔයාලගේ ඔය කැඩලා තියෙනවනේ කැඩිච්ච එක සාර්ථකව හදාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට හිතෙනවා නම් මේක කැඩුණොත් අපරාධ කියලා ඉවරලා ඔය විදිහට ප්ලේට් කෑල්ලක් දාලා හදාගන්නත් පුළුවන්. ඉතින් ඒක අර අපි රිවර්ට් ගහුවා කියලා ඒක ඇතර පේන්නේ නැහැ. මොකද හේතුව මේ ඒ රිවර්ට් පේන්නේ නැහැ. අතුල අර කප් එකට වැහෙනවා. හරියාලුනේ මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලා අද දෙයක් ඉගෙන ගනී කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් තව කෙනෙකුට වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්තම් channel එක subscribe කරලා bell icon එකත් click කරලාම තියාගන්න. එතකොට මම දාන videos ඔයාලට වීඩියෝ එක දාපු ගමන්ම ඔයාලා ගාවට ගෙන්න ගන්න පුළුවන්. හරි බොහොම ස්තුතියි.